මගේ YouTube නාලිකාවට ඔයගලන් ආදරෙන් පිළිගන්නවා. එළවලු කන්න කැමති අයට රාත්‍රී ආහාරයකට ඉතාමත් සුදුසු එළවලු රෝස් කරගන්නේ කොහොමද කියලා අද අපි බලමු. ඒ සඳහා මේ වගේ එළවලු කපලා ට්‍රේ එකට බේකින් පේපර් එකක් දාලා ගන්නවා. ඒකට අවශ්‍ය කරනවා ඔලිව් ඔයිල් ගන්නවා. ලුණු ගම්බිරිස් පෙප්‍රිකා කහ තමන්ට අවශ්‍ය පරිදි ඒක ගන්න පුළුවන්. ඒවා අඩු වැඩි වුණාට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ ස්පයිස් ටික ඔක්කොම අපි තෙල් වලට එකතු කරගන්නවා. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න ඕනේ ලුණු දිය වෙනකම්. ඔලිව් ඔයිල් වලට දාලා ස්පයිස් ටික ඊට පස්සේ අල මෙන්න මේ සයිස් එකට තමයි ගෙඩියක් 4ට විතර වගේ කපලා ගත්තා නම් ගන්න හොඳයි. මේ විදිහට කපලා තියෙන්නේ මේවත්. මෙතන රෝස්මරි අත්තක් තියෙනවා, සුදු ලුණු ගෙඩියක් තියෙනවා. මේ එළවලු බාගෙට බේක් වෙනකොට මේ සුදු ලුණුයි රෝස්මරි අපි එකතු කරනවා. මේ රෝස්මරි ටික හීනියට ලියලා බාගෙට එළවලු ටික රෝස්ට් වෙනකොට අපි ඒකට දානවා. එතකොට උන්කස් සුවඳ තියෙනවා. දැම්මොත් රෝස්මරි මුලින්ම දානකොට පිච්චෙනවා. එළවලු රෝස් වෙලා ඉවර වෙනකොට. ඒ නිසා සුදු ලුණුයි රෝස්මරි අපි භාගයක් රෝස් වුණාට පස්සේ තමයි එකතු කරගන්නේ. මේ රෝස්මරි ටික ඊනියට ලියලා ගන්න ඕනේ. දැන් අපි තෙල් එක මික්ස් කරගත්ත අපේ ගම්බිරිස් කහ පෙප්‍රිකා ලුණු. දැන් මේ එළවලු වලට හොඳින් තවරන්න ඕනේ. ඊට ඉස්සෙල්ලා මේ පම්කින් මේ වට්ටක්ක වලට පොඩ්ඩක් මෙහෙම ඉරි ටිකක් ඇඳ ගන්නවා නම් එතකොට හොඳට පහේ වට්ටක්ක වල ඇතුළට යනවා. මොකද වට්ටක්ක ලොකු කෑලි හින්දා එහෙම දැම්මොත් රසය වැඩි වෙනවා. දැන් මේ මික්ස්චර් එක මේ හැම එළවලු කෑල්ලකම හොඳින් තවරගෙන අපි ප්‍රීහීට් කරපු 180ට සෙන්ටිග්‍රේඩ් අංශක 180ට ප්‍රීහීට් කරපු oven එකක පැයකට වැඩි කාලයක් මේක බේක් කර ගන්න ඕනේ. හොඳට කුක් වෙනකන් රන්වන් පාට වෙනකන් රන්වන් පාට වෙනකන් බේක් වුණාම ඇති. මේ වගේ හොඳට මේ තෙලුයි අපේ කුළුබර ටිකයි ඔක්කොම මේ එළවලු වලට ගන්න ඕනේ. මේ විදිහට අපි පැය එකයි කාලක් විතර සෙන්ටිග්‍රේඩ් අංශක 180 බේක් කරගත්තා. පැය භාගයක් විතර බේක් වෙනකොට මම මේ සුදු ලුණුත් රෝස්මරිත් දැම්මා. නැත්තම් ඒවා පිච්චිලා වැඩි වෙන හින්දා. ඊට පස්සේ අපිට දැන් මේක උණුවෙන්ම කැමරට ගන්න පුළුවන්. සීතල දවස් වලට හුඟක් හොඳයි. එළවලු වර්ග ගොඩක් තියෙන නිසා ඉතාමත් පෝෂ්‍යදායී ආහාරයක්.
අපි මම එළවලු බේක් වෙන අතර බෝංචි ටිකක් ස්ටීම් කරගත්තා. කොළ පාට එළවලුක තියෙනකොට කැමරට රුචියක් ඇති වෙනවා. ඒ වගේම ගුණෙත් වැඩි. ඔයගොල්ලෝ කැමති නම් බේකන් ටිකක් බෙදලා ඒකත් මේකට එකතු කරගන්න පුළුවන්. බිත්තරේකුත් බෙදලා මේකට දාගන්න පුළුවන්. එහෙනම් මේ විදිහට මම රාත්‍රී ආහාරය අපි පිළියෙල කරගත්තා. අපේ ගෙදර නම් සතියකට දවසක්වත් මේ වගේ එළවලු රෝස්ට් කරලා රාත්‍රී ආහාරයට ගන්නවා. එහෙනම් ඔයගොල්ලෝ තදලා බලන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනතුරු ආයුබෝවන් පරිස්සමින්.